Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ sensitive skin එකක් කොහොමද කියලා හරි විදිහට බලා ගන්න. එහෙම නැත්නම් sensitive skin එකකට අපිට පාවිච්චි කරන්න පුළුවන් skin care products තෝරගන්නේ කොහොමද? ඊට අමතරව මේ sensitive ගතිය වැඩි කරන දේවල් මොනවද? අපි කොහොමද sensitive skin එකක් හානි නොවන විදිහට බලා ගන්න කියන එක තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, ඒ වගේම channel එක visit කරලා මගේ අනෙක් videos උත් බලන්න කියලා. ඉතින් පළවෙනියටම අපි බලමු කොහොමද අපි අපිට තියෙන sensitive skin එකක්ද කියලා අඳුරගන්නේ කියලා. සාමාන්‍යයෙන් sensitive skin එකක් ඉක්මනට react කරනවා. සමහර විට products වලට react කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉරාවුවට ගියාම, එහෙම නැත්නම් අපේ heat එක වැඩි වුණාම, අපේ හැමට දැනෙන heat එක වැඩි වුණාම react කරනවා වෙන්න පුළුවන්. ඒ වගේම තමයි special skin conditions තියෙනවා, rosacea, eczema වගේ තත්ත්ව. ඉතින් මේ වගේ හේතු කීපයක්ම නිසා අපේ skin එක sensitive වෙන්න පුළුවන්. සමහර අයට මේ sensitivity එක එක විදිහට තමයි හැමෙන් මතු කරලා පෙන්වන්නේ. සමහර වෙලාවට හැම රතු වෙනවා, සමහර වෙලාවට බිබිලි එනවා, rashes එනවා, කසන්න පටන් අර ගන්නවා, acne වැඩිපුර එන්න පටන් ගන්නවා. මේ වගේ එක එක reactions තමන්ගේ skin එකේ තත්ත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. Personally මට තියෙන්නේ sensitive skin එකක්. ඉතින් මට ගොඩක් වෙලාවට රස්නි වැඩි වුණාම, ඒ වගේම මොන හරි නොගැලපෙන product එකක් use කරාම වගේ තමයි මේ හැම sensitive වෙන්නේ වැඩිපුර. ඒ වගේම මට චුට්ටක් බිබිලි වගේ දානවා. acne නෙවෙයි, නිකන් පුංචි පුංචි බිබිලි දාන්න පටන් අර ගන්නවා. ඒ විදිහට තමයි මගේ sensitivity එක එළියට පෙන්වන්න පටන් අරගන්නේ. ඒත් personally මගේ හැම sensitive කියලා මට දැනෙන්න පටන් අරගෙන දැන් අවුරුදු 5ක් 6ක් විතර වගේ ඇති. ඒ කාලය ඇතුළත ඒ කියන්නේ පටන් ගත්ත මුල් කාලේ වගේ තිබුණට වඩා දැන් මම හිතනවා මගේ හැමේ තියෙන sensitivity එක අඩුයි කියලා. ඒ කියන්නේ දැන් මට ටිකක් පොඩ්ඩක් විතර strong products එහෙම පාවිච්චි කරන්න පුළුවන් මට්ටමට skin එක ඇවිත් කියලා මට හිතෙනවා. මම හිතනවා මගේ හැමේ තිබිච්ච sensitive ගතිය චුට්ට අඩු කරගන්න ගොඩක්ම බලපන්නේ නැත්තේ මම skin එක පරිස්සම් කරපු විදිහ, එහෙම නැත්නම් මම skin එකට treat කරපු විදිහ. මේ විදිහට skin එකට treat කරනකොට මම එකතු කරගත්ත habits, එහෙම නැත්නම් මම concern වෙච්ච දේවල් මොනවද කියලා තමයි අද මම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් පළවෙනියට මම කරේ මගේ skin care routine එක ගොඩාක්ම basic skin care routine එකක් කරගත්ත එක. ඒ කියන්නේ cleanser කරනවා, moisturize එකක් use කරනවා, ඊට යනවා sunscreen එකක් use කරනවා. දැන් මේ අවුරුද්දක් විතර ඉඳගෙන තමයි මම serums දෙක තුනක් පාවිච්චි කරන්න පටන් අරගත්තේ. ඊට කලින් මම පාවිච්චි කරේ cleanser එකක්, ඊට පස්සේ moisturize එකක්, එළියට යනවා නම් sunscreen එකක්. ඉතින් මුලින්ම අපි බලමු cleanser එකක් තෝරගන්නේදී අපි මොන වගේ cleanser එකක් තෝරගන්න ඕනි කියලා. ඉතින් මම cleanser එකක් තෝරගන්නේදී බලපු ප්‍රධානම දේවල් දෙක තමයි මේක fragrance free ද, ඒ කියන්නේ සුවඳ එන්නේ නැද්ද, ඒ වගේම මේක foam වෙන්නේ නැද්ද කියන එක, පෙනෙන්නේ නැද්ද කියලා. මොකද විශේෂයෙන්ම මේ fragrance එකක් කියන්නේ extra chemical එකක් අපේ හැමදාම අවශ්‍ය නොවන විදිහේ. ඉතින් ඒ නිසා මම ගොඩක් මගේ skin එක sensitive නිසා ගොඩාක් මේ chemicals වලින් add වෙන අනවශ්‍ය chemicals වලින් add වෙන්න try කරා. ඉතින් ගොඩක් කාලයක් තිස්සේ මම පාවිච්චි කරන්නේ Cetaphil brand එකේ එන gentle skin cleanser එක. ඉතින් ඒක ගොඩාක් mild, ගොඩක්ම අර sensitive skin friendly. ඒක සුවඳක් නැහැ, foam වෙන්නේ, හරිම light weight texture එකක් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් මම මීට කලින් වගේ හැමත ගැලපෙන විදිහට පාවිච්චි ගන්න ඕන face wash එකක්ද cleanser එකක්ද කියන එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට වැඩි විස්තර දැනගන්න ගිහින් බලන්න පුළුවන්. ඉතින් ගොඩක් sensitive skin එකක් තියෙන කෙනෙක් නම් ඔයාට cleanser එකකට යන්න පුළුවන් face wash එකක් නැතුව. ඉතින් ඒ විදිහට fragrance free, ඒ වගේම foam වෙන්නේ නැති විදිහේ cleanser එකක් තෝරගන්න එක sensitive skin කෙනෙකුට, sensitive skin එකක් තියෙන කෙනෙකුට ගොඩාක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඊළඟ කාරණාව තමයි අපි දවසකට කී පාරක් අපේ skin එක cleanse කරන්න ඕනිද කියන ප්‍රශ්නේ. ඉතින් දවසකට දෙපාරක් cleanse කරාම හොඳටම ඇති. විශේෂයෙන්ම sensitive skin එකක් තියෙන කෙනෙක් ඒ cleanse කරනකොටත් අපි අපේ මූණ හරිම gentle විදිහට තමයි rub කරන්න, අර හයියෙන් rub කරන්න එපා. හරිම gentle වෙන්න ඕනේ skin එකට. ඊළඟ step එක තමයි අපි sensitive skin එකකදී කොහොමද හරි විදිහට අපේ dead skin අයින් කරන්නේ. මොකද ගොඩාක් වෙලාවට අපි physical exfoliate එකක්, එහෙම නැත්නම් scrub එකක් use කරනකොට අපේ sensitive skin එක වැඩිපුර irritate වෙන්න බලන්න පුළුවන්. ඒ නිසා ඔයා scrub එකක් use කරනවා නම් ඒක ගොඩාක් mild scrub එකක් use කරන්න. ඒ කියන්නේ අර scrub එකක අතට දැනෙන particles ගොඩාක් gentle, එහෙම නැත්නම් ගොඩාක් mild විදිහට අපේ හැම scrub කරන විදිහේ scrub එකකට යන්න. එහෙම නැත්නම් ඔයාට salicylic acid වගේ ඒ කියන්නේ
chemical exfoliator එකක් පාවිච්චි කරන්න පුළුවන්. salicylic acid ගොඩක් අඩු percentage එකක තියෙන product එකක් use කරන්න. salicylic acid කියන්නේ ගොඩක් sensitive skin friendly. ඒ වුණාට ඔයා මේ වගේ ingredients වලට අලුත් කෙනෙක් නම් ගොඩක් අඩු percentage එකකින් පටන් ගන්න එක ගොඩක් වැදගත්. ඉතින් මේ විදිහට මූණ cleanse කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට scrub එකක් use කරන්න පුළුවන්. ඉතින් හැමදාම scrub කරන්න නැහැ. සතියකට දෙසරයක් වගේ ස්ක්‍රබ් කරාම ඇති. ඔයාලට සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම් සතියේ එක දවසක් විතර ස්ක්‍රබ් කරන්න. මොකද වාටර් ස්කින් එක ඉරිටේට් වෙන්න පුළුවන් ඕවර් එක්ස්ෆෝලියේට් කරන එකෙන්. ඉතින් ඊට පස්සේ අපි මූණ පිහ දාන්න පාවිච්චි කරන ටවල් එකක් ගොඩාක් වැදගත්. ගොඩාක් හාෂ් ටවල් එකක් අරගෙන මූණ පිහ දාන්න එපා. පුළුවන් නම් ටිෂුස් වලට යන්න. ටිෂු එකක් හරිම ඒ කියන්නේ වැඩි රෆ් නැහැනේ මූණට. ඒ නිසා sensitive skin එක irritate වෙන්න බලන්නේ නැහැ. ඒ වගේම ටිෂු පාවිච්චි කරනවා නම් ගොඩක් වෙලාවට ටිෂුස් වලත් මේ fragrance tissues තියෙනවා. ඒවා පාවිච්චි කරන්න එපා. non fragrance නිකන් normal අත පිහ දාන්න ගන්න ටිෂු එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද towels ගොඩක් වෙලාවට clean කරන්න හොරයි. ඒ කියන්නේ අපි අඩුම තරමින් දවස් 3කට සැරයක්වත් towel එකක් clean කරනවා හරි අඩු නිසා ටිෂු එක clean කරලා අයින් කරා අර bacterias ඒ towel එකේ වගේ build up වෙන්නේ නැහැ. acne skin එකක් තියෙන කෙනෙකුට උනත් sensitive skin තියෙන කෙනෙකුට උනත් මේ විදිහට මූණ clean කරලා ඉවරලා වතුර අයින් කරගන්න ටිෂු එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඊළඟ step එක තමයි moisturize කරන එක. sensitive skin එකක් තිබුණත් oily skin එකක් තිබුණත් acne skin එකක් තිබුණත් moisturizer එකක් අපේ හැමට apply කරන එක ගොඩාක් වැදගත්. ඉතින් moisturizer එකක් apply කරනකොට ඔයාලට ඒකට cream එකක් apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට serums apply කරන්න පුළුවන්. personally මම creams apply කරනවා අඩුයි. serums තමයි apply කරන්නේ. මේ දෙකෙම සිදු වෙන්නේ හැම moisturize කරන එක. ඉතින් ඔයා කැමති option එකකට යන්න පුළුවන්. එහෙම යනකොට ඔයා ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ මේ creams වල. එහෙම නැත්නම් මේ moisturizers වල තියෙන මොන විදිහේ ingredients ද කියලා. ගොඩාක් active ingredients වලට යන්න එපා. retinoids එහෙම නැත්නම් vitamin C වගේ ටිකක් strong ingredients වලට යන්න එපා. mild ingredients වලට යන්න niacinamide, alpha butene වගේ ඒ වගේ basic එහෙම නැත්නම් හරිම mild ingredients තියෙන products use කරන්න බලන්න. ඒ වගේම තමයි දැන් කාලේ ගොඩාක් famous treatment එකක් skin treatment එකක් තමයි මේ chemical peels කියන treatment එක. ඉතින් ගොඩාක් sensitive skin එකක් තියෙන කෙනෙක් නම් ඔයා ඒ වගේ chemical peeling වගේ strong ingredients දාලා කරන treatments වලට යන්න එපා. විශේෂයෙන්ම the ordinary brand එකේ AHA BHA peeling solution එක glycolic acid toner මේ වගේ ටිකක් ගොඩාක් strong ingredients තියෙන products එහෙම නැත්නම් chemical peeling treatments වගේ ඒවා කරන්න එපා. එතකොට ඔයාගේ හැම වැඩිපුර irritate වෙන්න බලන්න පුළුවන්. ගොඩක් sensitive skin එකක් නම් ඒක ඒ හැමට බෑ කරන්න බැරි වෙන්න පුළුවන්. sensitive skin එකට ගොඩාක් ඕනේ හැම soothe කරන නැත්නම් හැම heal කරන්න හැම cool කරන්න පුළුවන් විදිහේ ingredients. ගොඩාක් හොඳයි වට natural ingredients වලට යන්න පුළුවන් නම් example එකක් විදිහට aloe vera වගේ ගොඩාක් හැම cool වෙනවා. හොඳට හැම soothe වෙනවා. ඉතින් ඒ වගේ ingredient එකකට යන්න ඔයා ගෙදරදී කරන treatment එකක්. ඒ කියන්නේ face mask එකක් වගේ පාවිච්චි කරාත් ඊට අමතරව මොන විදිහේ product එකක් වගේ skin care routine එකට add කරත් අනිවාර්යයෙන්ම patch test එකක් කරලා බලන්න. ඒකෙන් ඔයාලට skin care product එක react කරන්න පටන් අර මුළු මූණම damage කරන්න කලින්ම මේ product එක හොඳයිද නැද්ද කියන එක දැනගන්න පුළුවන්. ඉතින් patch test එකක් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා sensitive skin එකක් තියෙන කෙනෙකුට. ඒ වගේම තමයි ඔයාලට තියෙන මේ වගේ sensitive skin එකක් නම් අනිවාර්යයෙන්ම sunscreen එකක් use කරන්න. මොකද ගොඩක් වෙලාවට sensitive skin sun sensitive වෙනවා. අවුවට ගියාම රතු වෙලා බිබිලි එන්න පටන් ගන්නවා. ඒ නිසා අනිවාර්යයෙන්ම එළියට යනවා නම් sunscreen එකක් apply කරන්න. ඉතින් sunscreen apply කරන හැටි ගැන ඔයාලා මගේ videos කලින් ඉඳන් බලනවා නම් දන්නවා ඇති. ඉතින් මේ videos වලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් අපි කතා කරන්නේ sensitive skin තියෙන කෙනෙක් මොන වගේ ingredients ද අපේ හැමට එකතු කරගන්න ඕනේ. ingredients එකතු කරගන්නකොට සැලකිලිමත් වෙන්න ඕනේ. මොනවද ඒවා active ingredients ද strong ingredients ද කියලා බලලා තමයි අපි හැමට එකතු කරගන්න ඕනේ කියලා. ඒත් සමහර වෙලාවට අපි මූණට apply කරන්නේ නැහැ strong ingredients. ඒකට විශේෂයෙන්ම අපි කොණ්ඩේට පාවිච්චි කරන shampoos වල conditioners වල ටිකක් strong ingredients තියෙන පුළුවන්. sulfate වගේ ටිකක් strong ingredients තියෙන්න පුළුවන්. ඉතින් අපි නානකොට සමහරවිට අපි shower එක යටට ගිහිලා shampoo කරලා ඒ ඔක්කොම වතුර මූණ දිගේ යනකම් අපි ඒ විදිහට තමයි නාන්නේ. විශේෂයෙන්ම ඔයාලට sensitive skin එකක් එහෙම නැත්නම් acne තියෙන skin එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් නාලා ඉවර වෙලා shampoo අයින් කරනකොට ටිකක් පිටිපස්සට lean වෙලා මූණට ඒ shampoo වතුර එන්නේ නැති වෙන විදිහට ඒ shampoo අයින් කරන්න. එතකොට අර shampoos වල තියෙන conditioners වල තියෙන ඒ harsh chemicals වගේ මූණේ ගෑවෙන්නේ නැහැ.
සමහර විට ඒ chemicals වලිනුත් ඔයාගේ හැම irritate වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා perfumes apply කරන කෙනෙක් නම් සමහර අය perfumes මේ විදිහට බෙල්ලට apply කර ගන්නවා. ඉතින් sensitive skin එකක් තියෙනවා නම් ඔයාට ඔයාගේ perfumes බෙල්ලට apply කරන්න එපා. කෙලින්ම skin එකට directly apply කරන්න එපා. ඒ වගේ තියෙන strong fragrance වලටත් ඔයාගේ skin එක irritate වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා shower එකකට යනවා නම් එහෙම නැත්නම් මූණ සෝදනකොට එහෙම ටිකක් රස්නේ වතුර පාවිච්චි කරන්න එපා. ඔයාට sensitive skin තියෙනවා නම් ඒකෙන් ඔයාගේ හැම වැඩිපුර ඒ කියන්නේ හැමත ඒ රස්නේ දරා ගන්න බැරුව රතු වෙන්න එහෙම ඒ වගේ තත්වයකට ඔයාට මුණ පාන්න වෙන්න පුළුවන්. වගේ දේවල් තමයි මම ෆලෝ කරේ මගේ හැමේ තියෙන sensitivity එක අඩු කරගන්න. ඉතින් දැන් මට හිතෙනවා චුට්ටක් පොඩ්ඩක් මම ඇඩ්වාන්ස් ඉන්ග්‍රීඩියන්ට්ස් වලට ගිහින් තියෙනවා මේ වෙද්දී. ඒ කියන්නේ ඒකට හේතුව තමයි මම අර දැන් මම මෙන්ෂන් කරපු ටිප්ස් මගේ ස්කින් කෙයාර් රුටීන් එකට එහෙම නැත්නම් මගේ ඩේ ටු ඩේ ලයිෆ් එකට එකතු කරගත්ත එක. ඉතින් ඒකෙන් සෙන්සිටිවිටි එක අඩු වෙලා තියෙනවා. හැබැයි ඒකට ගොඩාක් කාලයක් ගියා. එකපාරට මේ දේවල් මාසයක් දෙකක් කරලා කියලා අඩු වෙන්නේ නැහැ. පේෂන්ස් තියෙන්න ඕන. ඉතින් ඒ විදිහට ඔයාලටත් පුළුවන් ඔයාලට සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම් ඒ ස්කින් එක හැන්ඩල් කරන්න මේ ටිප්ස් පාවිච්චි කරන්න. ඒක තමයි අද මම ඔයාලට අරගෙන ආවේ. මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති වෙනා නම් අමතක නොකර වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරන්න.